අන්තර්ජාලයේ මුදල් හොයන්න කැමති ඔය කට්ටිය අද සාදරයෙන් පිළිගන්නවා Android Waddo අපේ YouTube channel එකට. එහෙනම් වැඩි කතා නැතුව යමු අද අපේ වීඩියෝ එකට. ඉතින් guys ඔන්න අදත් අරන් ආවා PayPal සල්ලි හොයන්න පුළුවන් site එකක් ගැන. ඉතින් මේ site එක ටික කාලයක් වෙනවා ඇවිල්ලා. ඉතින් මාත් මේ දැන් දවස් 3ක් වගේ තමයි පටන් ගත්තේ වැඩ කරන්න මේකේ. ඉතින් අපි බලමු මේ සයිට් එක ගැන. මේක විත්ඩ්‍රෝ දෙනවා. ඒක ෂුවර් ඇත්තට මට. ඉතින් අපි විත්ඩ්‍රෝ එක ගන්න බලමු මේකේ. නොමිලේ ඉතින් දෙන හින්දා අනිවාර්යෙන් අතාරින්න එපා වැඩේ. ඉතින් ඔය කට්ටිය වෙනද වගේම link එක description එකේ දාලා තියන්නම්. ඉතින් link එකෙන් එන්න. ඉතින් ඔයාලා link එකෙන් ආපුවම මෙන්න මේ වගේ මම මේකේ screenshot වගේ ගහගත්ත ඒකින්ද මම ඔය කට්ටියට කියලා දෙන්නම් මේක කරන විදිය. ඔය කට්ටියගේ මෙතන entry your email කියන තැනට ඔය කට්ටිය වැඩ කරන email එකක් ඉස්සෙල්ලාම ලබා දෙන්න. හරිද? ඊට පස්සේ ඔය කට්ටිය email එක ලබා දුන්නා නම් මෙතන පහලින් තියෙනවා get verify code කියලා. ඔයාලා මෙතන get verify code කියන තැන touch කරගන්න. ඔයාලගේ email එකට මේ කට්ටිය verification code එකක් එවයි. අන්න ඒක copy කරන් ඇවිල්ලා මෙතන දාන්න විතරයි තියෙන්නේ ඔය කට්ටියට. හරිද? ඒක දාගත්තා නම් ඊළඟට කරන්න තියෙන්නේ enter password කියන තැන ඔය කට්ටිය මතක ඉන්න password එකක් හොඳ strong password එකක් ලබා දෙන්න. ඊළඟට ඒ password එකම confirm your password කියන තැන ඔය කට්ටිය ලබා දෙන්න. ඉතින් පාලි මගේ ඉන්විටේෂන් කෝඩ් එක වැටලා තියෙයි ඔය කට්ටියට. නෑ වැටලා තිබ්බේ නැත්නම් ස්ක්‍රීන් එකේ තියෙන ඉන්විටේෂන් කෝඩ් එක ඔය කට්ටිය කැමති නම් ලබා දෙන්න. නැත්නම් වෙන කෙනෙක්ගේ එකක් හරි ලබා දෙන්න. ඉතින් මේකට ඕනි කියලා දෙයක් නෑ. ඉතින් කැමති නම් ලබා දෙන්න ඔය කට්ටිය. ඉතින් මෙතන පාලින් තියෙන auto login කියලා එතන ටික් එක දාගන්න ඔය කට්ටිය. ඊළඟට කරන්න තියෙන්නේ මෙතන sign up now කියන එක ක්ලික් කරගන්න. හරි ඊළඟට window එකට යන්. ඊට පස්සේ ඔය කට්ටිය මෙන්න මේ වගේ window එකක් තමයි open වෙන්නේ. ඊළඟට ඔය කට්ටිය මගේ මේ පටන් ගත්ත හින්දා මේ පටන් ගත්ත ගමන් තමයි තියෙන්නේ. මම ඒ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගත්තේ. හරි ඔයාලට මෙතනින් කරන්න තියෙන්නේ start earning කියන එක touch කරගන්න. start earning කියන එක touch කරගත්තා නම් මේක හැබැයි Apple phone වලට ඒ කියන්නේ App Store එකට දෙන්නේ නැහැ මේ app එක. ඉතින් Android phone එකක් තියෙනවා විතරයි ඉතින් මේ app එකෙන් වැඩක් කරගන්න පුළුවන්. ඉතින් Android app එකක් තියෙන කට්ටිය මෙන්න Android කියන එක touch කරගන්න. හරි Android කියන එක touch කරගත්තා නම් ඔයාලව මෙන්න මේ වගේ window එකක් ඊළඟට open වෙනවා. මෙතනිමුත් Android කියන එක touch කරගන්න. ඔයාලා Play Store එකට අරන් ගිහින් ඔයාලා app එක download කරගන්නයි. ඒ කියන්නේ මෙන්න මේ app එක මේ icon එක කරලා තියෙන්නේ නිකන් බලානයක් වගේ අන්නේ app එක download කරගන්නයි. හරි ඔයාලා download කරගත්තා නම් app එක ඉතින් open කරගන්න. app එක open කරගත්තාම මෙන්න මේ වගේ එක window එකක් තමයි open වෙන්නේ. මෙතන agree and continue දෙන්න. හරි agree and continue දුන්නා නම් ඔයාලට මතකද site එකේ ඔය කට්ටිය ලබා දුන්නා email එකක්. ඉතින් මේ app එකයි site එකයි දෙකම එකතු කරලා තමයි මේ කට්ටියගේ යන්නේ. ඉතින් මේක වැඩේ කරන්න app එකත් ඕන වෙනවා site එකත් ඕන වෙනවා. app එකෙන් තමයි earn කරන්නේ site එකෙන් තමයි withdraw ගන්න අපි. ඒකින්ද app එකයි site එකයි දෙකම ඕන වෙනවා. ඉතින් අර දුන්න email එක මෙතන Google කියන එක touch කරගන්න ඔය කට්ටිය. ඔය කට්ටිය UID එක වැටලා තියෙන්නේ මෙතනින්. මෙතන Google එක කියන එක touch කරගත්තම ඔය කට්ටිය අර site එකේ දුන්න Google email එක මෙතනට ලබා දෙන්න. හරි ඒක ලබා දුන්නා නම් ඊළඟට මේ වගේ window එකක් ඔය කට්ටියට open වෙනවා. ඉතින් මෙතන login account කියන තැන ටික් එක දාගන්න ඔය කට්ටියගේ email එකයි password එක නැවත ලබා දෙන්න දෙයි. ඒක ලබා දෙන්නම මෙතන හරි ලකුණක් වැටෙනවා. ඊළඟට කරන්න තියෙන්නේ lucky draw 6 time කියන එකෙන් go now කියන එක touch කරගන්න. ඔයාලට පුංචි ad ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ පොඩි app වල මේ කට්ටිය ad වලින් තමයි ඉතින් අපිට ගාණක් දෙන්නේ. ඒකින්ද ad වැඩි. ඇත්තන මේවා කරන්න කැමති කට්ටිය කරන්න ඉතින් ad වැඩි මේ වගේ. ඉතින් මම නම් පොඩ්ඩක් අකමැති කරන්න. ඒක නිසා මම ඔය කට්ටිය අරන් ආවා ඉතින්. ඔය කට්ටිය කැමති හින්දා. ඉතින් ad ටික ad 6ක් බලන්න තියෙන්නේ මේක. ටච් කර ad 6ක් බලන්න ඕනේ. ඊට පස්සේ ආපුවම මෙතන මෙන්න මේ වගේ ටික් එකක් වැටලා තියෙයි. ඒතකොට දෙකම හරි වැටලා තියෙනවා. හරි.
දෙකම හරියක් වැටලා තියෙනවා නම් ඕ කට්ටිය ඇක්ටිව් නව් කියන එක දෙන්න ඕනේ. ඇක්ටිව් නව් කියන එක දුන්නම ඇප් එකට යනවා. ඉතින් මං ඇප් එකට ගිහිල්ලා දැන් පෙන්නන්නම් ඕ කට්ටියට. මෙන්න පොකට් මොකක්ද එක කියන එක ඇප් එක ඕපන් කරගත්තා මම. එතන ක්ලේම් දුන්නා. ඉතින් දැන් මම මේ කරලා තියෙන හින්දා පේන්නේ මෙහෙම. මම ඔයාලට කියලා දෙන්නම් මේක. මම ටච් කරගත්තා. නිකන් පොඩ්ඩක් මේක ටච් කරගන්නම් මම. කට්ටිය කියලා දෙන්න ඕනින්ද. හරි. ඉතින් ඔය කට්ටියට ඉස්සල්ලාම තියෙන්නේ මේකේ මෙන්න මේ බොක්ස් වගේක් පේනවනේ ඔය කට්ටියට. ඔන්න පෙට්ටියක් වැටෙනවා. මාළු පෙට්ටියක් වගේක් වැටෙනවා. අපි ඒක ටච් කරගන්න ඕනේ. ඊපස්සේ මෙන්න මේ අල තියෙනවා. මෙන්න මේ එක එකවා තියෙනවා. අපි ලෙවල් ටික අප් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට කොයින් වගේක් මේ කට්ටිය ලබා දෙනවා. ඒ ලෙවල් අප් කරන එක. ඉතින් පොඩි ළමයන්ටත් මේක කරන්න පුළුවන්. ඇත්තනම පොඩි එකට දීලා තියන්න මේක සෙල්ලම් කරන්න කියලා. ඒ කට්ටිය ආසාවෙන් සෙල්ලම් කරයි. ඉතින් මෙන්න මේ ඔකට යටින් පේනවා ඇති කහ පාටින් $91,845ක් කියලා. අන්න එක ටච් කරාම අපිට මෙන්න මේ වගේ එහෙම ටච් කරාම අපිට බොක්ස් දෙනවා. අපි ඒවා ක්ලික් කරගෙන මේ දැන් මේක එක කහ පාට හැඩ තියෙන අන්න ඕවට මේවා කරන්න තමයි තියෙන්නේ. අන්න ඕක තමයි ඕකෙන් කොයින් අපිට earn කරගන්න පුළුවන් level up කරලා. ඔන්න ඕකයි පළවෙනි ක්‍රමය. හරිද? ඊළඟ දෙවෙනි ක්‍රමය තමයි මේක draw කියලා එකක් තියෙන්නේ. අන්න ඕක ටච් කරගත්තම අපිට කොයින් මේ ඩයමන්ඩ් අපිට මේ 5 minutes 10 minutes 15 minutes අන්න ඕවා ගන්න පුළුවන්. ඒක තමයි ඔය කට්ටිය කරගත්තේ. ඒක මං කියලා දෙන්න යන්නේ නැහැ ආය. හරි ඒක මං බැක් කරගන්න. ඊළඟට අපි shop කියන තැනට ගිහිල්ලා බලමු. හරි shop කියන තැනට ගියාම අපිට මේකෙන් කරන්න තියෙන්නේ ඩයමන්ඩ් එකතු කරගන්න පුළුවන්. අන්න ඕවා තමයි මේකෙන් කරන්න තියෙන්නේ. මේ කොයින් 8ක් earn කරන්න පුළුවන්. වීඩියෝ කෑලි බලබලා 8 ගානේ එක මේකට කොයින් earn කරගන්න පුළුවන්. ඉතින් ඒකත් try කරලා බලන්න ඔය කට්ටිය. මම මෙතන වීඩියෝ play කරන්න යන්නේ නැහැ ඉතින්. හරි මම ඉතින් back වුණා. ඊළඟට පහලින් තියෙනවා award කියලා. අපි ඒක touch කරගමු. හරි මෙන්න තියෙනවා මම මෙතන claim කරගන්නවා වීඩියෝ play වෙයි. ඉතින් මම copyright වදින හින්දා අයින් කරගත්තා. ඒකෙන් මට coin 10ක් හම්බුණා. ඉතින් අන්න ඔය වගේ මෙතනින් claim කරගන්න තියෙන්නේ. ඉතින් මෙතන එහා පැත්තේ තියෙනවා මේක නම් level 10 අපිට level up කරද්දී මේ කට්ටිය coin වගේක් ලබා දෙනවා. ඒ level up කරන්න තියෙන අපිට මෙන්න මේකේ. දැන් මගේ වැඩිපුරම තියෙන්නේ level 9. මෙන්න මේ ඉරිඟු කරල. ඉතින් level up කරනවට මේ කට්ටිය about කියන තැනට ගියාම level up කරනවට අපිට මෙන්න level 10ට coin 30ක් හම්බෙනවා. අන්න ඔය වගේ coin ලබා දෙනවා මේ කට්ටිය. ඔන්න ඒ වගේ පොඩි වැඩ තමයි කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන මාළුවෙක් ඉන්නවා. ඒකෙන් බලමු අපි මොනවද දෙන්නේ කියලා. ඔන්න ඔය වීඩියෝ කෑලි මේවා කරගෙන ඒක පොඩ්ඩක් බලන්න. ඒක නම් මම දන්නේ නැහැ හරියටම. ඊට පස්සේ මේ මස් තියෙනවා. මස් වල පුළුවන් මේ එක එක දේවල් මේවා කරගන්න. මේ මෙන්න මේවා මෙතන නැති වුණොත් මේ කහ පාට తీරු නැති වුණොත් මෙන්න මේ මස් කෑල්ලෙන් ගන්න පුළුවන් අපිට. ඒකේ තමයි එතනින් තියෙන්නේ. ඉතින් ඔකට try කරලා බලන්න. ඔය කට්ටිය මට වඩා හොඳට දන්නවා ඉතින් මේ වගේ මේවා කරන්න. හරි ඉතින් ඔන්න ඕකයි ප්‍රධාන ක්‍රමේ තියෙන්නේ. ඊට පස්සේ ඔය කට්ටිය ප්‍රොෆයිල් එක ක්ලික් කරා මෙන්න මේ වගේ ඔය කට්ටිය UID එක තියෙනවා. මෙතන නම තියෙනවා ඇති ඔය කට්ටියගේ. හරි ඔන්න ඕකයි සරලව කරන්න තියෙන්නේ. ඉතින් මේ coin තමයි අපි earn කරගන්න ඕනේ. හරි දැන් ගිහලා බලමු withdraw කොහොමද ගන්න කියලා. ඉතින් මං කිව්වා මේ app එකෙන් ඔය කට්ටිය withdraw ගන්න බෑ. ඒක නිසා අපි යන්න ඕනේ site එකට තමයි withdraw ගන්න. ඉතින් මම site එකට ගිහලා පෙන්නන්නම් ඔය කට්ටියට. මෙන්න site එක. නෝකයි site එක. ඉතින් ඔය කට්ටිය අතනින් මේ site එක හදාගත්තා. කට්ටියට බලා ගන්න පුළුවන්. හරිද? ඉතින් මේකෙන් අපිට කරන්න තව වැඩක් තියෙනවා. හොඳ ඉන්කම් එකක් ගන්නවා නම් මෙන්න මෙතන invite event කියලා තියෙන්නේ. අන්න ඕකට ගිහිල්ලා ඔය කට්ටියගේ referral කරන්න පුළුවන් ඔය කට්ටියට. මේ වගේ පොඩි app වල තියෙනවා ඇත්තම referral ලා. ඔය කට්ටිය කැමති නම් referral කරගන්න. ඉතින් ඇත්තටම මම නම් කියන්නේ එක device එකකින් මේ වගේ account දෙකක් හදන්න යන්න එපා. ඉතින් මට අර Dodo Fish කියන app එකේ
මංකට විඩ්‍රෝ දාලාත් පෙන්නවා ඒකේ මං තව account එකක් හදන්න කියලා මගේ account එක බෑන් කරා. ඉතින් හදන්න එපා ඒකින්ද ඒක විඩ්‍රෝ දෙනවා. ඒකේ අනිවාර්ය වීඩියෝ එක බලන්න. ඔකට Shiba coin Binance එකට trust wallet එක අනිවාර්යෙන් ගන්න පුළුවන්. ඒකත් මම මතක් කරා ඔන්න. account දෙයක් නම් හදන්න යන්න එපා මොනම site එකකවත්. ඊට පස්සේ ඔකට මේ site එකෙන් කරන්න පුළුවන්. ඔකට මේ tax center කෙනෙක් ගියාම loading වෙනවා. පොඩ්ඩක් ඉන්න connection පොඩ්ඩක් අවුල්. මෙන්න මේ වගේ ටාක්ස් කරන්න පුළුවන් ඔකට coins ලබා ගන්න. ඉතින් මං වීඩියෝ ප්ලේ වෙන හින්දා ටාක්ස් කරන්න අරකෙ තිබ්බ ටාක්ස් ටිකම තමයි මේකෙත් තියෙන්නේ. ඉතින් මම බැක් වුණා. හරි ඔකට්ටියට මං කිව්වේ අර ගේම් එක ගහලා මෙතනින් coin වැඩි කරගන්න පුළුවන්. මෙතන refer කරලා coin වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕවා තමයි කරන්න තියෙන්නේ. ආය අරකේ මං ඇප් එකේ කියලා දුන්නා ඔකට්ටියට. හරි මම මෙතන බැක් වුණා. මෙතන අපි දැන් බලමු withdraw එක ගන්න කොහොමද කියලා. මම කට්ටිය කිව්වේ PayPal මේකේ ආය දෙනවා payer දෙනවා. අනිත් ඒවා නම් අපිට support කොහොමද දන්නේ නැහැ. මම දන්නේ නැහැ හරියට. ඉතින් PayPal payer ගැන විතරයි මම දන්නේ. ඔකට්ටිය PayPal ගන්නම් PayPal කියන ටච් කරා. මෙතනින් ඔකට්ටියගේ email address එක ලබා දෙන්න තියෙනවා. ඉතින් මං email address එක තාම දුන්නේ නැති හින්දා මං ඇත්තටම PayPal එකක් හදලා නැහැ තාම. මං ඒක වීඩියෝ එක අනිවාර්යෙන් අරන් එන්න. PayPal එකක් හදන විදිය ඔකට්ටියට. මෙතෙන් cancel කරාම cancel වෙනවා. ඉතින් මං මේකේ coin 10000න් තමයි කියන්නේ coin 10000ක් කියන ඩොලර් එකක්. ඩොලර් එකෙන් අපිට PayPal එකට withdraw ගන්න පුළුවන්. මේ කට්ටිය කියලා තියෙනවා ඉතින් දවස් 3ක් වගේ යනවා කියලා තියෙනවා. ඉතින් පැය 24 මුත් හම්බෙන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය withdraw දාලා බලන්න අනිවාර්යෙන්. ඊළඟට ඔන්න minimum withdraw එක PayPal වලින් ඩොලර් එකෙන් ගන්න පුළුවන්. ඒ කියන්නේ coin 10යි pay එකට ගන්න පුළුවන්. coin 5000ක් කියන්නේ 0.75ක් USD. ඉතින් මේ pay එකේ නම් ගණන් වැඩි. pay ගන්න නම් ඔකට PayPal ගන්න නම් ඉතින් ලාභයි ඉතින් ගන්න එක. PayPal එකටම ගන්න ඩොලර් එකක් අනිවාර්යෙන් ගන්න පුළුවන්. 5000ක් හොයලා 0.45ක් ගන්නට වඩා හොඳයි 10000ක් හොයලා ඩොලර් එකක් ගන්න එක. ඉතින් අන්න ඔය විදිහට තමයි කරන්න තියෙන්නේ. ඔකට තේරෙන්න ඇති කියලා හිතනවා. ඉතින් ගැටලු තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් කියලා දෙන්න. ඔකට ඉතින් කෝඩ් එක තමයි මේ තියෙන්නේ. මෙන්න මේ කෝඩ් එක කොපි කරගෙන දුන්නත් හරි කාට හරි. ඉතින් අන්න ඔහොම තමයි කරන්න තියෙන්නේ. ඉතින් තව PayPal account එකක් අරන් එන්න. ඉතින් වීඩියෝ එක අවසන් කරන්නම් මෙතනින්. මේ වගේ වීඩියෝ හැමදාමත් බලන්න ඔයාලත් කැමතිද? ඔයාලා තාමත් අපේ Android Waddo YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා නැත්නම් යට තියෙන subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell icon එක තෝල් දාලා තියාගන්න. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන්න. අදට සමු ගන්නන් ඔබට සුබ දවසක්.